අතේ සල්ලිත් නෑ බෝසලු. මොනවා කරන්නද කියලා මං ඇත්තට තේරෙන්නේ නෑ. ෂිට්. ඇයි අපි හොරකම් කරමු? හොරකම් කරන එක වැරදියක්ද? මං නම් හොරකම් කරන්න දන්නෙත් නෑ. අපි ඇයි යූස් කරමු? ඒක ඇයි නෙමෙයි AI. සල්ලි මගේ බඩ ගැස්සෙනවා. ගෑස් යන්න වගේ. සද්ද නැතුව ගෑස් දාන්න බෑ. මම සද්ද නැතුව ගෑස් දාන්න දන්නේ නෑ. ඉන්න මං AI න් අහන්න. ටක් ගාලා. AI අයියේ කොහමද අරින්නේ? AI අයියේ අපි කොතනින්ද හොරකම් ඔයාලා කැමති තැනකින් හොරකම් කරන්න මල්ලි. මේ ගේ ඔයාගේ. මේ ඇඳ යට නම් මොනවා ලොකුවට තියෙනවා වගේ මට හිතෙනවා. ගිහිල්ලා බලන්න. අයියෝ ඇතුළට යනවා කවුද එනවද කියලා බලන්න. අර ඇතුලේ මීයෙක් ඉන්නවා. Now, our minds are so clever, they can come up with an almost infinite number of reasons for us මේ ඔය මොකද ඔය ඇඳුම? කෝ කලින් ඇඳන් ආපු එක? එන ගමන් තිබ්බා මම ඇඳගෙන ආවා. මේ අල්මාරිය නම් පට්ට ලොකු අල්මාරියක්. අනිවාර්යෙන් යතුරත් මෙතන නෑ. කොහොමද අරින්නේ? ඉන්න මං AI න් අහන්න. මම ඇරලා බලන්නම්. කොහොමත් බැරි වෙයි. මට බැරි වුණොත් ඔයා සපෝට් එකක් දෙන්න. හරි? ලොක් නෑනේ. ඔයාගේ ටික ඔයා ගත්තා, මගේ ටික මං ගත්තා. හරිනේ එහෙනම් අපි ගියා. මේ මොකද බෝලයක් මෙතන? ඔයාද ගත්තේ? නෑ.